ඊළඟට රට යන්න බලන් ඉන්න කෙනෙක්ද? ඒකට කමක් නෑ. විශ්වාසවන්තම ඒ වගේම ඔයාගේ උසස් අධ්‍යාපනය සඳහා හොඳම තැනක් ගැන තමයි අද මම කියන්න ලෑස්ති වෙන්නේ. ඔයත් ඔයාගේ උසස් අධ්‍යාපනය සඳහා රට යන්න විශ්වාසවන්ත තැනක් හොයන කෙනෙක්ද? මම අද ඇවිත් ඉන්නේ ඒ වගේ විශ්වාස දිනාගත්ත හොඳම තැනකට. ඒ තමයි Achievia Education. ඉතින් ඔයා මෙතනට ආවොත් ඔයාගේ උසස් අධ්‍යාපනය සඳහා ඔයාගේ හයර් ස්ටඩීස් වලට ඔයාට යන්න කැමති හොඳම රට මෙතනින් තෝරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔයා කරන්න ලෑස්ති වෙන කෝස් එක, එහෙමත් නැත්නම් ඩිප්ලොමා එක, ඩිග්‍රී එක, ඔයාගේ හයර් ස්ටඩීස් වලට ගැලපෙනම තැන කොතනද කියලා ඒගොල්ලෝ කියන්න ලෑස්ති. ඉතින් ඔයා කැමති ඕස්ට්‍රේලියා, එහෙම නැත්නම් නිව්සීලන්ත, කැනඩා, UK වගේ යන්න නම් ඔයාට තවත් පහසුවෙන්ම මෙතනින් ඒගොල්ලොත් එක්ක කතා කරලා ඔයාගේ හයර් ස්ටඩීස් වලට යන්න පුළුවන්. මෙතන ස්ටාෆ් එක හරිම හොඳයි. ඒගොල්ලොත් එක්ක අපිට ඕනම දෙයක් කතා කරන්න පුළුවන්. හැම දෙයක්ම හරිම පැහැදිලිව ඒගොල්ලෝ කියලා දෙනවා. මට නම් දැනගන්න ප්‍රශ්න ගොඩාක් තිබ්බා. මගේ පළවෙනි ප්‍රශ්නේ වුණේ අපි ස්ටඩීස් වලට ඇබ්‍රෝඩ් ගියාට පස්සේ අපිට පාර්ට් ටයිම් ජොබ් එකක් කරන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒ වගේ අපිට තියෙන ඕනම ප්‍රශ්නයක් මේගොල්ලොත් එක්ක කතා කරලා අපිට හරි විදිහට හරිම තැනින් අපේ හයර් ස්ටඩීස් වලට රට යන්න පුළුවන් හොඳම තැනක් තමයි Achievia Education ආයතනය කියලා කියන්නේ. තව දෙයක්, ඔයා ටිකක් කොළඹින් දුර ඉන්න කෙනෙක් නම් ඔයාට මෙතනට එන්න අපහසු නම් ඔයාට පුළුවන් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක හරහා හැම දෙයක්ම දැනගන්න. ඔයාට විතරක් නෙමෙයි, ඔයාගේ පවුල අයත් එක්ක එකතු වෙලාම ඔයාට පුළුවන් වෙබ්සයිට් එක හරහා ඒගොල්ලන්ගේ ටීම් එකේ කෙනෙක්ව ජොයින් කරගෙන ඔයාට තියෙන හැම ප්‍රශ්නයක්ම සෝට් අවුට් කරගන්න. තවත් ඔයාගේ හයර් ස්ටඩි වලට රට යන එක හීනයක් කරගන්න එපා. ඔයත් උසස් අධ්‍යාපනය සඳහා රට යන්න හොඳම තැනක් හෙව්වා නම් අද අපි ඔයගොල්ලන්ට ඒ තැන ගැන කිව්වා. ඒ තමයි Achievia Education..